Hello, what's up guys? So welcome back to Hackinglk. Right. ඉතින් මම මේ වෙදිත් plan කරලා තියවා 2021 අවුරුද්දේ අලුතින් ඉගෙන ගන්න මොනවද වගේම 2021 අවුරුද්දේ කරන්න තියෙන වැඩ මොනවද කියන එක ගැන. ඉතින් සාමාන්‍යව IT industry එකේ ඉස්සරහට බලාපොරොත්තු වෙන කෙනෙක් නම් programming languages කරනවට අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න සිද්ධ වෙන දෙයක්. ඒ වගේම ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒ හින්දා පහුගිය සති දෙක තුනේම මෙතන research එකක් කරා අලුතින් මේ IT industry එකට එන්න ඉන්න කෙනෙක්ට ගොඩක්ම වැදගත් වෙන programming languages පහ මොනවද කියන එක ගැන. මෙතනදි මම Google Trend එක වගේම Indeed.com එකේ පෙන්නන salary එකත් ලංකාවේ job market එක ඇතුළේ තියෙන salary එක ගැන ලොකු අවධානයක් යොමු කරා. ඒ වගේම Stack Overflow එකේ GitHub එකේ තියෙන behavior එක ගැන ලෝකේ ප්‍රධාන software companies පාවිච්චි කරන මොන language එකද කියන ගැන ලොකු අවධානයක් යොමු කරා. right. ඉතින් එතනදි තෝරාගත්ත හොඳම programming languages පහ ගැන තමයි අද කතා කරන්නේ. right in the 2021 ඔයා ඉගෙන ගන්න ඕන programming languages වලින් පස්වෙනි ස්ථානයේ තියෙන SQL. SQL කියන්නේ structured query language කියන එක. මේක අපි use කරන්නේ database එක interact වෙන්න. ඔයා දන්නවා මීට දශක කිහිපයකට කලින් ලෝකෙ තිබ්බ වටිනම දේ තමයි gold. එහෙම නැත්නම් රත්තරන්. හැබැයි මේ වෙනකොට මේක වෙනස් වෙලා තියෙනවා. මේ වෙද්දි ලෝකෙ වටිනම දේ data. ඉතින් ලෝකෙ පුරාම තියෙන companies හැමදාම data collect කරනවා. මේ collect කරන data store කරනවා, process කරනවා, ඒ වගේම analyze කරනවා. මෙන්න මේ වගේ වැඩවලට තමයි අපි SQL use කරන්නේ. ඉතින් SQL use කරන ප්‍රධාන companies මොනවද කියලා ගත්තොත් Microsoft එක, Alibaba එක වගේම Stack Overflow එකේ use වෙනවා. ඒ විතරක් නෙමෙයි ලෝකේ ඕනම තැනක database එකක් run වෙනවා. මේ database එක SQL වලින් run වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම වැඩි. ඉතින් ඒ හින්දා ඔයා මේ 2021 අවුරුද්දේ SQL ඉගෙන ගන්න ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම Indeed.com එකේ රනවට ඇමරිකාව ඇතුළත වාර්ෂික $96,000 වලට ලබා ගන්නත් පුළුවන් මේ SQL developer කෙනෙක් විදිහට. right. ඒ වගේම අපේ list එකේ හතරවෙනි ස්ථානය ගන්නේ PHP. PHP කියන්නේ general purpose scripting language එකක්. මේ PHP පාවිච්චි කරන්නේ web developing වලට. ඉතින් ඔයා ඉස්සරහට web developing කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට PHP කියන්නේ අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕන language එකක්. ඒ වගේම මේ වෙද්දි ලෝකේ තියෙන වෙබ්සයිට් වලින් 78.9%ම රන් වෙන්නේ PHP වලින්. ඒකට හේතුව තමයි WordPress වලට ඇතුළට ගිහින් බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන PHP ෆයිල් ප්‍රමාණය. ඉතින් WordPress රන් වෙන්නේ PHP වලින්. ඒ වගේම ලෝකේ තියෙන small businesses වල වෙබ්සයිට් ගොඩක් රන් වෙන්නේ මේ WordPress වලින්. ඉතින් PHP ඉගෙන ගන්නකොට ගොඩක් වැදගත් වෙනවා web developing වලින් ඉස්සරහට යනවා නම්. හැබැයි ඔයාලට machine learning ඒ වගේ දේවල් වලට මේ PHP නම් යොදා ගන්න බෑ. right. ඒ වගේම මේ විදිහට ලෝකේ PHP developers ලට high demanding job market එකකුත් තියෙනවා. ඉතින් ඔයාලා දන්න Facebook එක, Yahoo එක වගේ Mailchimp එක run කරන්නේ මේ PHP වලින්. right. ඉතින් Indeed.com එකට අනුව ඔයාලට ඇමරිකාව ඇතුළත ඇමරිකන් ඩොලර් 1,01,000ක වාර්ෂික වටිනාකමක් ලබා ගන්න පුළුවන් PHP developer කෙනෙක් විදිහට. ඉතින් අපේ list එකේ තුන්වෙනි තැනට එන්නේ Java. මේ වෙද්දි Java ගැන අහලා තියෙනවා. ඒ වගේම Java ඉගෙන ගන්න යම්කිසි උත්සාහයක් දරලා ඇති. ඉතින් Java කියන්නේ ලෝකේ තියෙන most demanding programming language එකක්. ඒ වගේම ලෝකේ හැම තැනම විහිදිච්ච language එකක් තමයි Java කියන්නේ. ඉතින් සමහරලාට කෙනෙක්ට කියන්න පුළුවන් දැන් Java නෙවෙයි Java වලට තවත් programming language ඉස්සරහට එන්න පුළුවන්. දැන්ම Java ඉගෙනගෙන ඒක තේරුමක් වේද කියලා. ඉතින් මතක තියාගන්න මේ IT industry එක ඇතුළත මුල් බැහැගෙන තියෙන Java කියන දේ ඒක හැම තැනම පැතිරලා තියෙන එක එකපාර වෙනස් කරන්න නම් ගොඩක් අමාරුයි. ඒ හින්දා ඔයා 2021 අවුරුද්දේ Java ඉගෙන ගන්න ගොඩක්ම වැදගත් වෙනවා. ඔයා Android app developing කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට Java අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ වගේම IoT device එහෙම නැත්නම් Internet of Things කියලා අපි ගන්නවා. මෙතනදී අපි industrial device පාවිච්චි කරනවා. industrial robots ලා හදනවා. medical device හදනවා. මේ වගේ හැම තැනකම පාවිච්චි වෙන්නේ මේ Java කියන language එක. මේ වෙද්දි ලෝකෙ පුරා මිලියන ගණනක් Java developers ලා ඉන්නවා. ඒ හින්දා ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන list එකට අනිවාර්යයෙන්ම Java language එකත් ඇතුළත් කරගන්න. ඉතින් ඔයා Java ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා මෙතනින් basic ටික විතරක් ඉගෙන නතර වෙන්න එපා. අනිවාර්යයෙන්ම framework එකට යන්න. මෙතන Spring Boot framework එක මම ඔයාලට recommend කරනවා. මොකද ඒක ගොඩක් popular framework. ඒ වගේම ඔයාලට ගොඩක් හොඳ වැඩ ටිකක් කරගන්න පුළුවන් මේ Spring Boot framework එක ඉගෙන ගන්න එකේ. right. ඉතින් ලෝකෙ මේ වෙද්දි ගොඩක් ජනප්‍රිය companies වල eBay එක, Airbnb එක වගේම IBM එක පාවිච්චි කරන්නේ මේ Java language එක. ඒ වගේම Indeed.com එකට අනුවට ඇමරිකාව ඇතුළත වාර්ෂික $1,03,000කට ලබා ගන්න පුළුවන් Java developer කෙනෙක් විදිහට. right. ඉතින් ඔන්න 2021 අවුරුද්දේ ඉගෙන ගන්න ඕන languages list එකෙන් දෙවෙනි තැන තියෙන්නේ JavaScript වලට. JavaScript කියන්නේ high demanding language එකක්, ඒක super language එකක්. right. ඉතින් මේකට තියෙන job market එකත් අති විශාලයි. ඔයාලට ඕන නම් Indeed.com එකට ගිහලා බලා ගන්න පුළුවන්. ඒ වගේම LinkedIn එකේ බලා ගන්න පුළුවන් මේ JavaScript developers ලාට තියෙන job market එක කොහොමද කියන එක ගැන. මේකට හේතුව තමයි JavaScript වලින් highly interactive website හදන්න පුළුවන්, dynamic static website හදන්න පුළුවන්. right. ඒ වගේම මේ website එකේ back end එක වගේ front end එකත් ඔයාලට control කරන්න පුළුවන් මේ JavaScript වලින්. ඔයා website එකේ front end එකේ වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා React.js වගේම back end එකේ වගේ නැත්නම් මේ server side එකේ වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා Node.js උත් පාවිච්චි කරන්න පුළුවන්.
ඒ වගේම ලෝකෙ මේ වෙද්දි ක්‍රොස් ප්ලැට්ෆෝමින් ඇප්ලිකේෂන් ඩෙවලොප් කරන ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි iOS වලට අදාළ Swift වලින් වෙනම ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරනවා. ඊට පස්සේ ඒ ඇප් එක වෙනම Java වලින් Android වලට අදාළව ඩෙවලොප් කරනවා. ඊට පස්සේ මේක මොකක් හරි අප්ඩේට් එකක් කරලා එහෙම නැත්නම් මේක මේන්ටේන් එකක් කරලාදී මේ ඇප්ලිකේෂන් දෙකම වෙන වෙනම මැනේජ් කරන්න සිද්ධ වෙනවා. right ඉතින් මේ හින්දාම ගොඩක් කම්පැනිස් මේ වෙද්දි JavaScript වල තියෙන React Native Flutter වගේ framework use කරලා මේ platform දෙකටම අදාළ වෙන application build up කරනවා right ඉතින් ඒ වගේම මේ වෙද්දි PayPal එක Google එක වගේම ගොඩක් කම්පැනිස් මේ JavaScript use කරනවා මේක ඉතින් demand එක ගොඩක් වැඩි ඒ හින්දා මට ඇමරිකාව ඇතුළේ ඇමරිකාව වල 113000ක වාර්ෂික වටුවක් ලබා ගන්න පුළුවන් JavaScript developer කෙනෙක් විදිහට right ඉතින් මේ වෙද්දිත් guess කරලා ඇච්චි 2021 අවුරුද්ද අපිට ඉගෙන ගන්න හොඳම programming language එක මොකක්ද කියන එක ඒ වගේම ඔයයි වැඩි ඉගෙන ගන්න හැමති විශේෂ language එකක් තියෙනවා නම් ඒ ගැන පල්ලෙන් comment එකක් දාන්න අපිට ඒ ගැනත් ඉස්සරහට කතා කරන්න පුළුවන් right ඉතින් අපේ language list එකේ පළවෙනි තැන තියෙන Python programming language එක Python කියන්නේ මේ වෙද්දි ගොඩක් වේගෙන් ඩෙවලොප් වෙන ඒ වගේම ගොඩක් පොපියුලර් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක්. ඒ වගේම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට මැෂින් ලර්නින් වලට මේ Python කියන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක අපි යූස් කරනවා. ඉතින් ඔයාලට ගොඩක් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් අපි වෙබ් ඩෙවලොපින් වලට වගේම ගේම් ඩෙවලොපින් වලටත් යූස් කරනවා. රයිට් ඉතින් අපේ Hackinglk channel එකට අලුත් කෙනෙක් නම් අපේ කලින් Python වීඩියෝ සීරීස් එක බලන්න පුළුවන්. ඉතින් ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ Python ලැන්ග්වේජ් එක ගැන. ඒ වගේම මේ වෙද්දි Amazon එකේ Spotify එකේ වගේම Instagram එකේ පාවිච්චි කරන්නේ මේ Python කියන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක. ඉතින් ජොබ් මාකට් එකෙත් මේ Python developers ලට ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඔයා LinkedIn එකේ හරි Indeed.com එකේ හරි search කරලා බලුවොත් මේ Python developers ලට තියෙන ඩිමාන්ඩ් එක ගැන පොඩි අදහසක් ගන්න පුළුවන්. right ඉතින් Indeed.com එක යනකොට ඇමරිකාව තුලදී වාර්ෂික 1,70,000ක වටුවක් ලබා ගන්න පුළුවන් Python developer කෙනෙක් විදිහට. right ඉතින් අපි මෙතෙක් කතා කරපු දේවල් කතා කරේ ඇමරිකාවට අදාළ. එහෙම නැත්නම් ඇමරිකාවේ තියෙන ජොබ් මාකට් එකට අදාළ තමයි වැටුප් ප්‍රමාණයන් ගැන කතා කරේ. ඉතින් ඔයාලට දැන් ගැටලුවක් ඉතින් ලංකාවේ software developer කෙනෙක් එහෙම නැත්නම් software engineer කෙනෙක්ගේ මේ වැටුප් ප්‍රමාණය කොහොමද කියන එක ගැන. ඉතින් ඒක ගොඩක් වෙලා depend වෙනවා වැඩ කරන company එක වගේ experience එක වගේම මොන ශ්‍රේෂ්ඨද වැඩ කරන්නේ කියන එකත් එක්ක. ඉතින් සාමාන්‍යයෙන් ලංකාවේ IT industry එක එහෙම නැත්නම් මේ software engineering field එක ගත්තාම ඔයාගේ ලක්ෂයක ඉඳන් ලක්ෂ 6ක් වෙනකම් වැටුපකට යන්න පුළුවන්. මේ හැමදේම depend වෙන්නේ ඔයා වැඩ කරන company එක ඔයාගේ experience එක වගේම ඔයාගේ තියෙන talent එකත් එක්ක. ඉතින් තාමත් ඉගෙන ගන්න කෙනෙක් කරන ඔයාලට කියන්න තියෙනවා කැමති ෆීල්ඩ් එක ඉස්සරහටම දිගටම ඉගෙන ගන්න. ඒ වගේම ඔයාලට එක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් විතර ප්‍රමාණවත් වෙන්නේ නැහැ ජොබ් එකට. අනිට අදාළව ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න සිද්ධ වෙනවා. ඉතින් අපි Hackinglk channel එකෙන් ගැන ඉස්සරහට කතා කරමු. ඔයාලට තවත් මොන හරි දේවල් දැනගන්න ඕන නම් පල්ලෙහා comment section එක use කරන්න පුළුවන්. අපිට දෙන දේවල් කතා කරන්න පුළුවන්. right. ඒ වගේම අපි complete web developing course එක තියෙනවා. ඔයාලට මේකත් එකතු වෙන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට අපි complete ethical hacking course එකකුත් ඔයාලට අරන් එනවා. right. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු මේ IT field එක ගැන තවත් ගොඩක් දේවල් කතා කරන්න.